ආයුබෝවන් කියලා අදත් මගේ යාළුවෝ හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක මම කතා කරන්න හදන්නේ. ඉතින් ඔයාලා දැන්නම දන්නේ නැති මම මොකක් ගැනද කතා කරන්න හදන්නේ කියලා. ඉතින් රුපියල් 3ට ගෙන ආපු සුපිරිම සුපිරි ෆෝන් හෝල්ඩර් එකක් ගැන තමයි ෆෝන් හෝල්ඩර් අන්බොක්ස් කරලා ඒ ගැන රිවිව් එකක් තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලට මේ විදිහට අරගෙන ඉන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තමයි මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන notification button එක select කරලා all select කරලා මගෙත් එක්ක එකතු වෙන කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. ඉතින් මේ විදිහට එකතු වුණොත් තමයි මම මේ වගේ දාන ටෙක් වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ පැකේජ් එක මට ගෙදරට ආවේ වෙන පැකේජ් වගේම මට තැපෑලෙන් තමයි මේ පැකේජ් එක ගෙදරට ආවේ. ඉතින් පැකේජ් එක ගෙදරට ආවට පස්සේ ඉතින් මෙන්න මේ වගේ කවර් එක තමයි මට මේ පැකේජ් එක බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මම මේක ආපු ගමන් මම අන්බොක්ස් කරගත්තා මොකද්ද තියෙන්නේ කියලා බලන්න. මොකද කියනවා නම් මමත් ගොඩක් ඕඩර් දාලා තියෙන නිසා මටත් හරියට මොකද්ද කියලා අඳුර ගන්න බැරි වුන නිසා තමයි මම මේ විදිහට අන්බොක්ස් කරගත්තේ. ඉතින් ඒකයි මේ විදිහට ඩැමේජ් වෙලා තියෙන්නේ. ඉතින් අන්බොක්ස් කරගත්තට පස්සේ මට මේ ෆෝන් හෝල්ඩර් එක බලා ගන්න පුළුවන් වුණා. ඉතින් මගෙන් ගොඩ දෙනෙක් අහලා තිබ්බා මේ විදිහට අපි ඕඩර් එකක් දාලා මේ පැකේජ් එක ගෙදරට එනකොට තැපෑලෙන් ගෙදරට එනකොට ඉතින් ඒ තැපෑලට වෙනම ගාස්තුවක් ගෙවන්න ඕනද කියලා මගෙන් ගොඩ දෙනෙක් අහලා තිබ්බා. ඉතින් ඇත්තටම අපි සතයක්වත් එහෙම තැපෑලට ගෙවන්න ඕන වෙන්නේ නැහැ. අපි අර new user bonus දානකොට සාමාන්‍යයෙන් new user bonus හෝ coupon දානකොට ඒ වලින් අය වෙන කාඩ් එකෙන් අය වෙන ප්‍රමාණය විතරයි අපේ මේකට කොස්ට් එක විදිහට අපි වැය කරන්න ඕනේ. ඉතින් ආයෙ අපි සතයක්ව වියදම් කරන්න ඕනේ නැහැ. ඉතින් මේ විදිහට තමයි පැකේජ් එක ගෙදරට ආවට පස්සේ මම අන්බොක්ස් කරගත්තේ. ඉතින් අපි දැන් බලමු මේ ෆෝන් හෝල්ඩර් එක එළියට අරගෙන මේක මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් පැකේජ් එක අන්බොක්ස් කරගත්තට පස්සේ මේ වගේ ලස්සන ෆෝන් හෝල්ඩර් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක පේනවා ඇති පොඩි මෙතන පොඩි කෑල්ලක් තියෙන. ඉතින් අන්න ඒ කෑල්ල වගේම ඔයාලා තමයි මෙතන පේනවා ඇති පොඩි සිනිඳු කියන්නේ පොඩි ස්පොන්ජ් එකක් තියෙනවා. ඉතින් මේ ස්පොන්ජ් එකෙන් ගොඩක් හොඳට ෆෝන් එකේ කියන්නේ ලිස්සන් නැතුව ගොඩක් හොඳට අල්ලලා හිටින කෑල්ලක් තමයි මේ ස්පොන්ජ් එක. ඉතින් එතන ඔයාලා තියලා ඉතින් දැන් ඔයාලෝ එතන තියලා ගොඩක් හොඳට මේක ලිස්සන් නැති වෙන ගොඩක් හොඳට හයියට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ පේන විදිහට මේක මෙන්න මෙතන මේ තියෙන කෑල්ල විදිහට නමා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේක සම්පූර්ණයෙන්ම ෆෝන් එක හෝල්ඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම මේ විදිහට කෑල්ල ටික නමාගෙන ගොඩක් ලේසියෙන් ඔයාලගේ සාක්කුවක වුණත් ගොඩක් ලේසියෙන් මේක දාගෙන කොහේ හරි ගමනක් වුණත් යන්න පුළුවන්. ඉතින් මේකේ ෆෝන් එක තිබ්බට පස්සේ මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා අපි දැන් බලමු මේ වීඩියෝ එකෙන්. ඉතින් ඔයත් දවසින් වැඩි වෙලාවක් ෆෝන් එක යූස් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා වැඩිපුර දවසේ වැඩි වෙලාවක් Zoom class ඉන්නවා නම් වැඩිපුර වෙලාවක් ෆෝන් එක දිහා බලන් ඉන්නවා නම් ඉතින් මේක ගොඩක් ඔයාලට ගොඩක් හොඳ බෙනිෆිට් එකක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් අතේ තියාගෙන ඉන්න ඕනේ නැහැ. ෆෝන් එක මේ විදිහට ෆෝන් එක තියලා ඔයාලගේ වැඩක් කරගන්න පුළුවන් වෙන නිසා ඉතින් ඒ වගේ Zoom class වගේ යන කෙනෙක්ට ඇත්තට මේක රුපියල් 3ක් වගේ බොහොම සුළු මුදලකට ගොඩක් වටින ගැජට් එකක් කියලා මට ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් Aliexpress එකෙන් ගෙනපු රුපියල් 3ට ගෙනපු මේ සුපිරි ෆෝන් හෝල්ඩර් එක ගැන තමයි මම අද ඔයාලට මේ විදිහට මේ වීඩියෝ එකෙන් රිවිව් එකක් අරගෙන ආවේ. ඉතින් මේ රිවිව් එක වගේම මම Aliexpress සම්බන්ධයෙන් Aliexpress එකෙන් ඕඩර් දාන්නේ කොහොමද මේ වගේ ගොඩක් වීඩියෝ මගේ YouTube channel එකට ගියොත් ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝත් ඔයාලා බලන්න කියලා අනිවාර්යෙන් ඉල්ලනවා. ඉතින් ඒ වගේම Aliexpress සම්බන්ධ විතර නෙවෙයි මේ වගේ ටෙක් වීඩියෝ ගේමින් වීඩියෝ ගොඩක් මගේ YouTube channel එකේ තියෙනවා. ඉතින් ඔයාලා ඔය උඩ පේන කාඩ් වලින් ගියොත් ඔයාලට මේ වීඩියෝ නරඹන්න පුළුවන්. ඉතින් මතක ඇතුව ඔයාලගේ අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඒ වගේම තමයි ඔයා තම මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ notification button එක select කරලා all select කරගෙන යන්නත් අනිවාර්යෙන් අමතක කරන්න එපා. තවත් මේ වගේ අලුත් සුපිරි ටෙක් වීඩියෝ එකකින් ඉක්මනට වෙන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.